මෙතනදී පැති කීපයක්ම තියෙනවා. පළවෙනි එක තමයි ඉතින් මහා බැංකුව අවුරුදු 30ක බිලියන 1ක වැදුම් කරයක් නිකුත් කරනවා කියලා තමයි වෙළඳ පොළට දන්වලා තිබුණේ. ඒ දැන්වීමට පස්සේ කිසිම දැනුම් දීමකින් තොරව ඒ නිකුතුව බිලියන 1 සිට බිලියන 10 දක්වා වැඩි කරලා තිබෙනවා. ඒක කිසිදාක සිදුවෙන කටයුත්තක් නෙමෙයි. ඒත් එක්කම තවත් පැත්තකින් එක ආයතනයක් ලන්සු ඉදිරිපත් කරලා තිනවා. සිතන්නට බැරි තරම් වැඩි ගණනකට ඒ කම්පැනියේ අයිතිකරු වෙලා ඉන්නේ මහ බැංකුවේ දැන් ඉන්න අධිපතිවරයාගේ බෑන 2015 වසරේදී ජනවාරි මාසයේ එයාට ලබාගෙන නැහැ. පෙබරවාරි මාසේ ඉඳලා හැම ලන්සුවක්ම එයාගෙන් විශාල ප්‍රමාණයේ මුදල් එයාට ලැබිලා තියෙනවා මේ භාණ්ඩාගාර හරහා. ඉතින් ඒකේ ලොකු වෙනසක් වෙලා තියෙනවා. රුපියල් බිලියන 1ක බැඳුම් කරයක් හැට තමයි මාකට් එකට මේ අනවුන්ස් කරලා තිබුණේ. දැනුම් දීම කරලා තිබුණේ. එතකොට මාකට් එකට බිලියන 1ක් කියලා දැනුම් දුන්නට පස්සේ එක පුද්ගලයෙක් නැත්නම් එක ආයතනයක් පමණක් බිලියන 13කට ලන්සු යවන්න අවශ්‍ය නැහෙනි. මෙතනදී වෙන වැරද්ද තියෙන්නේ AI පමණයි දැනගෙන හිටියේ මම හිතන්නේ. මේ වගේ විශාල ප්‍රමාණයකට මේ වැඩි වෙයි කියලා. තවත් පැත්තක් තමයි ඒ ලන්සු ලබා දීමේදී විශාල කොටසක් ඒ ලන්සු ලබා දුන්නේ ලංකා බැංකුව. ලංකා බැංකුව කියන්නේ රජයේ බැංකුවක්. ඒ රජය පාලනය කරන රජයට පුළුවන් ඒකට ඒ අයට අණ දෙන්නට ඒ අය මේ perpetual treasuries වෙනුවෙන් කියලා ඒ වෙලාවේ නම් කිව්වේ නැහැ. පස්සේ perpetual treasuries වෙනුවෙන් කියලා ඒ අය ලන්සු ලබලා දීලා තියෙනවා තවත් බිලියන 10ක් බිලියන 11ක් බිලියන 11ක් ලංකා බැංකුවත් මේ ලන්සු ලබා දීලා තියෙනවා. ඇයි? ඒ කියන්නේ මහ බැංකුව එකක් කියලා 10ක් ගන්න යනවායි කියලා කවුද දැනගෙන හිටියේ? අනිත් එක එතනට මහ බැංකුවේ අධිපතිවරයා දෙසරයක් ඒ ලන්සු ලබා ගන්න පොදු ණය දෙපාර්තමේන්තුවේ ඒ ලන්සු කැඳවලා ඒ කටයුත්ත කරන ඔක්ෂන් රූම් එක කියලා එකක් තියෙනවා. එතනට ගිහිලා තියෙනවා. දැන් අපි ටෙන්ඩර් එකක් කෝල් කරුවම බොහෝ අවස්ථාවෙදී කියන්නේ ඇයි අරයා කියලා ඇඟිලි ගැහුවයි කියලා අහනවනේ. එතකොටනේ වැරද්ද තියෙනවා කියලා කියන්නේ. මොකද ඒව කරන්න නිලධාරී ඉන්නවා. මගේ වසර 9 දී මම එක දවසක්වත් ගිහිලත් නැහැ. මට ඉස්සරින් හිටපු අධිපතිවරුත් ගිහිලත් නැහැ. මොකද ඒකට ක්‍රමවේදයක් තියෙනවා මහ බැංකුව. මහ බැංකුව කියලා කියන්නේ ඉතාමත්ම ක්‍රමවේද අනුව කටයුතු කරන ආයතනයක්. බොහෝ දෙනෙක් එතන හිටපු ඉන්න නිලධාරීන්ගේ නිර්දේශ වෙලා තිබුණේ ඒ ප්‍රමාණයට නොදෙන්නට. දැන් මෙහෙම හිතන්න බලන්න. ඔබතුමාට අසනීපයක් වෙනවා. මුදල් ටිකක් අවශ්‍ය කරලා හදිසියෙන් ස්පිතාලෙට ගියාම කවුරු හරි කියනවා මේ රුපියල් 25000ක ඩිපොසිට් එකක් තියෙනවා කියලා. එතකොට ඔබතුමා ගිහලා අවුරුදු 30කට ණයක් ගන්නවද? එහෙම නැත්නම් බැංකු මැනේජර්ට කතා කරලා කියනවා මට පොඩි ඕවර්ඩ්‍රාෆ්ට් එකක් දෙන්න කියලා. ඒ කියන්නේ දැන් රටේ කොන්ත්‍රාත්තුවරුන්ට හදිසියෙන් ගෙවීම කරන්නට අවශ්‍ය නැහැ රජයට. එතකොට තව ක්‍රමවේද තියෙනවා ඒ සල්ලි හොයාගන්න. අවුරුදු 30ක බැඳුම් කරයක් දීලා පොලි අනුපාතයේ 3%කින් වැඩි කරලා ගන්න ඕනේ නැහැ. ඒක ඉතාමත්ම ඉංග්‍රීසියෙන් කියනවා රෙක්ලස් වැඩක්. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම මේ මුළු ආර්ථිකෙම අර්බුදයකට පවත්වන වැඩක් ඒක. අපි යුද්ධ කෙරුවා. අපි කොච්චර දේවල් කිරුවද? අපිට අවශ්‍ය වෙච්ච වෙලාවල් තිබුණා. මුදල් අමාත්‍යාංශයටයි මහ බැංකුවටයි ওই ප්‍රශ්නේ මේ ඊ පෙරද පළවෙනි හැරෙට මේ පෙබ්‍රවාරි මාසේ 27 වෙනිදා ආපු ප්‍රශ්නයක් නෙමෙයි. ඒකට ඒවට තව ක්‍රමවේද තියෙනවා. මම ඒකයි කියන්නේ. ඒ ක්‍රමවේද අනුගමනය නොකර ගිහිල්ලා මේ ක්‍රමවේදයටම අබ්බැහි වෙලා කරන්න මොකද්ද තිබිච්ච හදිසිය සහ හේතුව? ඒ හේතුව පිළිගන්න බෑ මේ අවුරුදු 30ක බැඳුම් කරයක් නිකුත් කරන්න. මහා බැංකුවට සහ මුදල් අමාත්‍යාංශයට තිබුණා විකල්ප කීපයක්ම මේ මුදල් ලබා ගන්නට. පළවෙනි විකල්පය තමයි මහා ලංකා බැංකුවට කියන්න තිබුණා ආණ්ඩුවේ රජයේ තිබෙන අයිරාව වැඩි කරන්න කියලා. ඒක මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයාට කිසිම ගැටලුවක් නැතුව කරන්න පුළුවන්. රුපියල් බිලියන 10කින් අයිරාව වැඩි කරන්න. ඊට පස්සේ අපි ඒකට මුදල් හොයලා ඒ අයිරාව පියවන්න අපි කටයුතු කරනවා කියලා රජයට කිසිම ප්‍රශ්නයක් නැතුව කියන්න තිබුණා. ඒකට පොලි අනුපාතයේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. 7ට පමණ ඒ කාලේ තිබිච්ච 6කට වගේ තිබිච්ච මේ
පොඩි අනුපාතයකට රජයට මේ මුදල් ලබා ගන්න තිබුණා. එහෙම නැත්නම් මහා බැංකුවට කියන්න තිබුණා මේ අපි තවත් මේ භාණ්ඩාගාර බැඳුම් කරක් නිකුත් නොකර භාණ්ඩාගාර බිල් පත්‍රයක් නිකුත් කරන්න කියලා. ඒතර කෙටි කාලයකට භාණ්ඩාගාර බිල් පත්‍රයක් නිකුත් කරන්න පුළුවන්. එහෙම ගාක් අවස්ථාවලදී කියලා තිනවා. ඒ කියන්නේ සති දෙකකට නැත්නම් සති තුනකට නැත්නම් මාසයකට නැත්නම් මාස 6කට විශේෂ භාණ්ඩාගාර බිල් පතක් වුණත් රජයට තිබුණා ඉෂු කරන්න කියලා නිකුත් කරන්න කියලා ඒ හරහා මුදල් ලබා ගන්න තිබුණා. ඊට පස්සේ ඒ මුදල් පියවීම සඳහා වෙනත් ආකාරයට මුදල් හොයාගෙන ඊට පස්සේ අර මුදල ගෙවලා දාන තිබුණා. ඉතින් මේවා නොකර අතන මේක ගන්නමයි ඕනේ කියලා එහෙම කරන්නට කිසිම අවස්ථාවක් නැහැ. අනිත් ඒ කිරීමේ මොකද්ද උනේ? 9% මාරේ තිබිච්ච පොලි අනුපාතය 12% මාර දක්වා වැඩි කෙරුවා. ඒ බැඳුම් කරේදීම සමහර අය ඒ රුපියල් 100 බැඳුම් කරේකට බිඩ් කරලා තියෙන රන්සුවක් එවලා තියෙන්නේ රුපියල් 119ට. රුපියල් 119ක් ගෙවන්න ලෑස්ති රුපියල් 100 බැඳුම් කරයක් ලබා ගැනීම සඳහා. අනිත් පැත්තේ එදාම මහා බැංකුව අධිපතිවරයාගේ බෑනාගේ සමාගමට එම්ම බැඳුම් කරේ රුපියල් 100 බැඳුම් කරේ ලබා දීලා තියෙන රුපියල් 90කට. ඉතින් බලන්න කොච්චර ලොකු පරතරයක් තියෙනවද කියලා. රුපියල් 29ක පරතරයක් තියෙන එදිනම. ඉතින් එහෙම කරද්දි ඒ බෑනාගේ කම්පැනිය නම් හිතෙන්නේ නැත්නම් මේක මේ වැරද්දක් ඇති කියලා. එහෙම වුණාම තියෙන ගැටලුව තමයි මේ ක්‍රමවේදය ගැන තියෙන විශ්වාසනීය භාවය. පළුදු වෙලා යනවා. මේ ප්‍රශ්නේ අනවුන්ස්මන්ට් එක කරුවට පස්සේ, ඒ කියන්නේ එකටද කොහෙද මම හිතන්නේ අනවුන්ස් බැංක් මේ මහා බැංකුව අනවුන්ස්මන්ට් එක කළා තියෙන්නේ මේ අපි මේ එකක් ගන්නවයි කියපු එක 10ක් ගන්නවයි කියලා. කියපු ගමම්ම එකයි එකට මේ ප්‍රශ්නේ පත් වුණා. ඒ කියන්නේ හැමෝම දැනගෙන හිටියා මේ ලොකු වංචාවක් උනායි කියලා. ලොකු ප්‍රශ්නයක් මතුණායි කියලා. ඒ කියන්නේ ඒකෙන්ම පුළුවන් ලේසියෙන් හොයාගන්න මේ ලොකු මේ වංචාවක් උනායි කියලා. දැන් ඔබතුමා මෙහෙ ඇවිල්ලා දැන් මගේ ගෙදර මේ සාකච්ඡාව කරනවා. කවුරු හරි කිම්බුකෝ මේ වීදුරු අරන් ගියයි කියලා. සමහරවිට අපි දන්නේ නැති වෙන්න පුළුවන්. ඒකට මේ වහල ගලවගෙන කියෝති. දන්නවා. ඒ වගේ වැඩක් කරලා තියෙනවා. මේකෙන් හතර ආකාරයකට රටට හානියක් වෙනවා. පළවෙනි එක තමයි මම අර මුලින් කිව්වා වගේ රුපියල් 119ක් රජයට ලබා ගන්න තිබිච්ච ලන්සු රුපියල් 90ට දුන්නා. එතකොට පොලි අනුපාතය අනවශ්‍ය ලෙස 3%කින් වැඩි කරලා ඒ හරහා හැම රුපියල් බිලියනයකටම රුපියල් මිලියන 291ක් පමණ ප්‍රමාණයක් රජයට අහිමි වෙලා ගියා. ඒ හරහා රජයට මම හිතන්නේ රුපියල් බිලියන 2ක පමණ පාඩුවක් ඍජුවම එදාම සිදු වුණා. දෙවැනි පාඩුව තමයි මේ ඔක්කොම පොලි අනුපාත පවතින්නේ yield curve කියලා යම් සමතුලිතතාවයක තමයි පවතින්නේ. මොකද එක එක ආකාරයට පොලි අනුපාතයේ පිහිටවන රටක එක පැත්තක තියෙනවා මාස 3ක බිල් පත්‍ර කෙටි කාලීන ණය. අනිත් පැත්තේ තමයි දිගු කාලීන ණය තියෙන්නේ. අවුරුදු 30ක ණය. දැන් මේ බඳුම් කරේ තිබුණා වගේ. මාස 3 ඉඳලා අවුරුදු 30 දක්වා ශ්‍රී ලංකාවේ තියෙන තත්ත්වයේ හැටියට අද මේ විශාල ණය ප්‍රමාණ රාශියක් සමතුලිතව පවතිනවා. මේ එක ණයක් වල තියෙන පොලි අනුපාතය අනිත් එකට සාපේක්ෂව තමයි තිබෙන්නේ. මාස 3ට සාමාන්‍ය අය වෙන පොලි අනුපාතයට සම්බන්ධයි මාස 6ට තියෙන පොලි අනුපාතය. අවුරුදු 1කට තියෙන පොලි අනුපාතය. ඒකට සම්බන්ධයි අවුරුදු 2කට තියෙන පොලි. මේ ඔක්කොම යම්කිසි ආකාරයකට එකට එක සම්බන්ධ වෙලා තිබෙන පොලි චක්‍රයක තමයි මේක පවතින්නේ. ඉතින් මෙතනදී එක තැනක ගිහිල්ලා අපි විශාල ලෙස වැඩි කෙරුවොත් පොලි අනුපාතය ඒකේ බලපෑම දිගටම පවතිනවා. ඒකට ඉංග්‍රීසියෙන් කියනවා yield curve කියලා. ඒ කියන්නේ චක්‍රයක්. ඒ කියන්නේ මේ මුදල් පොලි අනුපාතයේ චක්‍රයක් අනුව තමයි මේව හැසිරෙන්නේ. ඉතින් එකක් අවුරුදු 30 පොලි අනුපාතය අපි කෘතිම ලෙස යම්කිසි වාසියක් ලබා ගන්නට හෝ අපේ අනිත් සාර්වාර්ථික සාධක වලට නොගැලපෙන ලෙස හෝ අපි ගිහිල්ලා ඒක වාන්චනිකව හෝ වැරද්දකින් හෝ ඒක වෙනස් කරුවොත් ඒකේ බලපෑම අනිත්
ඔක්කෝම පොඩි අනුපාතයන්ටත් බලපාන. අන්න ඒක සිදු වුණා. ඒක සිදු වෙලා මහා බැංකුව පෙබරවාරි මාසේ 27 වෙනිදාන් පස්සේ අද දක්වා නිකුත් කරපු සෑම නිකුතුවක්ම සෑම බිල් පත්‍රයක්ම සෑම බැඳුම් කරයකටම වැඩි පොලි අනුපාතයක් ගෙවන්නට සිදු වුණා. කිසි විටක එහෙම ගෙවීමක් සිදු වෙන්නේ නැහැ. මොකද අපේ රටේ උද්දම්නේ අඩු වෙන මේ තැනක තද තියෙන්නේ. ඒත් ඒ නිසා උද්දම්නේ අඩු වෙනකොට කිසි විටක පොලි අනුපාතය වැඩි කරන්නට අවශ්‍යතාවයක් නැහැ. ඒක මම හිතන්නේ ලෝකේ එකම රට සිදු වුණේ අපේ ලංකාවේ. ඒක සිදු වෙලා මේ වෙනස තිබෙන්න තිබිච්ච පොලි අනුපාතයයි අපි අනවශ්‍ය ලෙස ගෙවපු පොලි අනුපාතයේ වෙනස අපි ගණනය කළ බැලුවොත් ඒක විශේෂඥයන් ඒක ගණනය කළ බලලා මම දැක්ක පත්‍රවලත් තියෙනවා. මමත් ඒ ගැන ලිව්වා මේ ළඟදී. දැන් වෙනකොට රුපියල් කෝටි 5470ක් බවට පත් වෙලා තියෙනවා. කෝටි 5470ක් අපේ රජයේ වැඩියෙන් ගෙවන්න සිදු වුණා මේ කරපු වැරද්ද නිසා. 2015 වසරේදී අපේ රටේ සම්පූර්ණ එඩියුකේෂන් මිනිස්ට්‍රියේ, ඒ කියන්නේ අපේ රටේ අධ්‍යාපන අමාත්‍යාංශයේ වැය ශීර්ෂයට යොමු කරලා තියෙන්නේ බිලියන 30යි. උසස් අධ්‍යාපනයේ අමාත්‍යාංශයට යොමු කරලා තියෙන්නේ බිලියන 23යි. ඒතර බිලියන 53ක් අපි අධ්‍යාපනය වෙනුවෙන් වෙන් කරන අවුරුද්දට. ඊට වඩා වැඩි මුදලක් මේකෙන් වෙලා තියෙනවා. මාතර සිට ගාල්ලට අධිවේදී මාර්ගයට සම්පූර්ණයෙන්ම වේදන් වුණේ බිලියන 23යි. ඒ වගේ අධිවේදී මාර්ග දෙකක් හදලා තවත් ඉතුරු කරගන්න තිබුණ සල්ටි ගාණක්. ඉතින් එවැනි දැවැන්ත මුදලක් තමයි අපි මේ කාබාසිනේ කරලා තියෙන්නේ මේ වැඩේ නිසා. රටක පොලි අනුපාතයයි උද්දම්මනයයි ඉතාමත්ම කිට්ටුවෙන් සම්බන්ධ වෙලා තියෙන දෙයක්. උද්දම්මනේ වැඩි වෙන්න පොලි අනුපාතය වැඩි වෙනවා. උද්දම්මනේ අඩු වීමේ තියෙන මූලික වාසිය තමයි රටකට පොලි අනුපාතය අඩු වීම. ඉතින් අපි අවුරුදු 6ක් තිස්සේ පොලි මේ උද්දම්මනේ අඩු කරගත්තේ ඒ නිසා. මොකද ඒතර පොලි අනුපාතය අඩු වෙනවා. පොලි අනුපාතය අඩු වුණාම යම්කිසි කෙනෙක් ගයක් හදනකොට ගන්න පුළුවන් ණය ප්‍රමාණයට ගෙවන්න තියෙන පොලි අනුපාතය අඩුයි. යම් කිසි කෙනෙක් වාහනයක් ලීස් කරනවා නම් එයාට ගෙවන්න තියෙන පොලි අනුපාතය අඩුයි. යම් කිසි කෙනෙක් බිස්නස් එකක් කරනවා නම් එයා ගෙවන්න තියෙන පොලි අනුපාතය අඩුයි. ඉතින් ඒ වාසිය අපි රටට ලබා දුන්නා. ඒක නැවති නැති කරගත්තා. ඉතින් මේ ඔක්කොම පොලි අනුපාතය අඩු වෙන චක්‍රයක තමයි අපි හිටියේ. ඒත් එක්කම උද්දම්මනය ජනවාරි මාසයේ තිබුණේ උද්දම්මනයේ 3% වගේ ගානක්. ඒක අපි හැමෝම දැනගෙන හිටියා පෙබරවාරි මාසයේ වෙනකොට තවත් දුරටත් අඩු වෙනවා කියලා. මොකද ඉන්ධන මිල අඩු වුණා. ගෑස් මිල අඩු වුණා. එතකොට ඒ අඩු වීමේ තියෙන ප්‍රතිඵලයක් හැටියට උද්දම්නේ අඩු වුණාම තව දුරටත් පොලි අනුපාතය අඩු වෙනවා. ඒක තමයි ස්වභාවිකයෙන්ම සිදුවෙන දෙයක්. ඉතින් එතනදී ඒක අඩු වෙන්නේ නැතුව මහා බැංකුව තමයි ඒක හොඳටම දන්නේ. මහා බැංකුව අධිපතිවරයා තමයි ඒක හොඳටම දන්නේ. උද්දම්නේ අඩු වෙනකොට පොලි අනුපාතය අඩු වෙනවායි කියලා. ඒක වෙන්නේ නැතිව ඒක සිදුවේ නොවි මේ වැඩි වෙන්න ඉඩ දුන්නා. ඉතින් ඒක තමයි මේ වැරද්ද එන්නේ. ඒක තමයි අපි විශාල ප්‍රමාණයක් අපිට ගෙවන්න උනේ අනවශ්‍ය ලෙස. අපි මේ ගත්ත වාසිය අවුරුදු 6ක් තිස්සේ මේ ආර්ථික ඉතාමත්ම හොඳින් රැකගෙන උද්දම්මනේ අඩු කරගෙන රටේ සංචිත වැඩි කරගෙන ඒ ඔක්කොම කිරි කරගත්ත ඒ මේ ප්‍රතිඵලය තමයි පොලි අනුපාතය අඩු කර ගැනීම. ඉතින් පොලි අනුපාතය අඩු කර ගැනීමේ වාසිය නැති කරගත්ත මේ හේතුව නිසා. තුන්වෙනි කරුණ තමයි මේ තියෙන අවාසිය තමයි රටේ අනිත් අයට තිබිච්ච ප්‍රශ්නේ. රජයට තිබිච්ච පාඩුව ගැන තමයි මේ කෝටි 5470 ගැන කිව්වේ. ඒක රජයට. ඊට අමතරව රජයට අනිත් තව පාඩුව තුන කෝටි 2ක්. ඒ කියන්නේ බැඳුම් කර නිකුත් කිරීමේ. ඊට අමතරව පොලි අනුපාතයේ වැඩි වීම නිසා අනිත් හැමෝටම වැඩි වුණා වගේ ප්‍රශ්නේ. ඒ කියන්නේ රටේ සිටපු අනිත් හැමෝම ණය ගන්නකොට ඒ අයට වැඩිපුර ණය ප්‍රමාණය පොලි අනුපාතයක් ගෙවන්න සිදු වුණා. මොකද භාණ්ඩාගාර බිල්පත් සහ භාණ්ඩාගාර බැඳුම් කරවල පොලි අනුපාතයේ පදනම් කරගෙන තමයි අනිත් ඔක්කොම අය තමන්ගේ පොලි අනුපාත තීරණය ගන්නෙ. දැන් බැංකුවකට ගිහලා ලීස් එකක් ගන්නවා නම් මොටරසයිකලයකට මේ අපේ අහිංසක රටවැසියෙක් ඒ අයට ලැබෙන පොලි අනුපාතය තීරණය වෙන්නේ බැඳුම් කරවල
නිකුත් කරන බඳ රජයේ බඳුම් නිකුත් කරන බඳුම් කරවල පොඩි අනුපාතයට සාපේක්ෂව රජයේ නිකුත් කරන පොඩි අනුපාතයේ 10% නම් අර මේ මොටරසයිකල් එක මේ ලීස් කරන පුද්ගලයාට 7% හම්බ වෙන්නේ නැහැ. අර 10% එකතු වෙන ගාණක් තමයි හම්බ වෙන්නේ. මොටරසයිකල් ලීස් කරද්දි මේ ගෙදරට භාණ්ඩයක් මේ ලීස් කරලා ගන්න යන පුද්ගලයෙකුට ගේ හදා ගන්න අලුත් කාමරයක් හදිස්ස ගන්න මේ නිවාස නැයක් ගන්න පුද්ගලයාට බිස්නස් එකක් කරන පොඩි බිස්නස් එකක් කරන මල් පැල වවන කෙනෙක්ට එහෙම නැත්නම් චට්නි බෝතල් හදන කෙනෙකුට පොලි අනුපාතයකට පොලි මේ නායක ගන්න පුද්ගලයාට ඒ හැමෝටම මේ තීරණ නිසා මේ කටයුත්ත නිසා ඒ අයගෙත් පොලි අනුපාතය වැඩි වුණා. හතරවෙනි එක තමයි මේක සිදුවෙච්ච ආందోලනය. මේ බඳුම් කර නිකුත්ුවේදී තිබිච්ච මේ වැරද්ද ගැන තිබිච්ච කටයුත්ත පිළිබඳව තිබිච්ච ප්‍රචාරය සහ ඒ ගැන තිබිච්ච කතාව නිසා විශ්වාසනීය භාවය අඩු වුණා. රටකට යම්කිසි කෙනෙක් යනවා නම් Tamange මුදල් අරගෙන ආයෝජනය කරන්න ඒ අය හොයලා බලනවා මේ කම්පැනි ගැන. එහෙම නැත්නම් රට ගැන. ඔබතුමා ආයෝජකෙක් හැටියට වෙන රටකට යනවා නම් ඒ රට ගැන හොයලා බලනවා යන්න ඉස්සරේ. කම්පැනි එකට සල්ලි දානවා නම් ඒ කම්පැනි ගැන හොයලා බලනවා මේ කම්පැනි ඉන්නේ කවුද? මේ මිනිස්සු හොඳ මිනිස්සුද? මේ මිනිස්සු වංචාකාරයෝද? මේ මිනිස්සු මේ ඉස්සරින් කොහොමද කටයුතු කරලා තියෙන්නේ කියලා හොයලා බලනවා. මහා බැංකුව අධිපතිවරයා මොන වගේ කෙනෙක්ද? මුදල් අමාත්‍යාංශයේ ඇමතිවරයා මොන වගේ කෙනෙක්ද? ලේකම්වරයා කවු මොන වගේ කෙනෙක්ද? අගමැතිවරයා මොන වගේ කෙනෙක්ද? ඒ ඔහෙල බලනවා. ජනාධිපතිවරයා කොයි වගේ කෙනෙක්ද කියලා ඔහෙල බලනවා. ඒකෙන් හින්දා තමයි අපි බැඳුම් කරයක් මේ විදේශීය නිකුත් කරන්න යනකොට මේ ඔක්කොම තොරතුරු දෙන්නට ඕනේ. ඔයතුමා කම්පැනි එක ප්‍රොස්පෙක්ටස් එක කරහා ෂෙයා ඉෂු එකක් කරනවා නම් ඒ ඔක්කොම තොරතුරු දෙන්නේ ඇයි? ඒ තොරතුරු දෙන්නේ මුදල් ආයෝජනය කරන්න බලාපොරොත්තු එක්කනාට වෙන එක්කනාට ඒ ගැන අවබෝධයක් අරගෙන ඊට පස්සේ තමා තීරණය කරනවා මම සල්ලි දාන්න නැද්ද කියන එක. ඉතින් එහෙම කරන්නේ ඒව ගැන හොයන නිසා. රටකටත් එහෙමයි. ඉතින් ඒ රටේ බැඳුම් කර නිකුත්ුවේදී මේ වගේ ලොකු වංචාව සිදු වෙනවා නම් මේ වගේ දේවල් සිදු වෙනවායි කියලා ඒ අයගේ මේ රටේ ඉන්න ඉහළමතම නිලධාරී මේ වගේ අය නම් පිට රටේ නෑ බය වෙනවා. රටේ ඉන්න අයත් බය වෙනවා. එතකොට ඒ පාඩුවත් රටට විඳින්නවා. ඉතින් මම ඔබතුමාට කිව්වේ මේ පාඩුව ඇවිල්ලා මේ මුලින් පේන රුපියල් 7 පාඩුව පමණක් නෙමෙයි. මේක රටේ ගැඹුරු ආර්ථිකයටම ලොකු පහරක් වැදිච්ච මේ අවස්ථාවක්. මේ වැරද්ද නිවැරදි කරනකොට ඉක්මනට. මේ ප්‍රශ්නේදී මම දැක්ක ලොකුම ගැටලුවක් තමයි මේ ප්‍රශ්නේ පිළි නොගෙන හිටියා රජය. ඒක වැරදි. වැරද්දක් නොවුණා වගේ යන්නේකින් වුණේ ඒ වැරද්ද දිගින් දිගටම සිදුවෙගෙන ගියා. ඇයි මේක මේ ගැන හොයන්නේ නැත්තේ? පොඩි පොඩි දේවල් වලට හොයන්නේ. අර ඩෙන්ටි කාඩ් එකේ නම වැරදු නැහැ කියලා කොහොම හොයන්නේ? දිනේ වැරදු නැහැ කියලා කියන්නේ හොයන්නේ. ඒවට ගිහලා FCID ළඟේ මිනිස්සු ලැග්ගගෙන ඉන්නේ. ඒව කරද්දී මේ රටේ තිච්ච ලොකුම වැරද්ද වෙනකොට අනිත් ඔක්කොම වැරදි එකතු කරගත්තත් ඔක්කොම වංචනා මේ මේ වංචනික කටයුතු එකතු කරුවත් මේ ගාන එන්නේ නැහැ. ඉතින් මේකට හොයන්නේ නැත්තේ ඇයි? ඇයි ඒකෙන් හැංගෙන්නේ? ඇයි ඒකට හැමදාම ගිහිල්ලා එක එක මේ ප්‍රකාශන දෙන්නේ ඒක වැරද්දක් නිවැරදි කරන්නේ? කෝප් වාර්තාව එන්න ඕනෙ මෙන්න තියෙද්දි ඇයි ඒක මේ නොඑන්න කටයුතු කරන්නේ? ඉතින් මේව ගැන අපි පොඩ්ඩක් හරි ඉතින් මේ රටේ ඉන්න ඕම මොඩයෝ නෙමෙයිනේ. මේ විශේෂයෙන්ම මේ දැවැන්ත ප්‍රශ්නයේ ඉදිරියේදී මම දැකපු එක කරුණක් තමයි ඒක වෙන වෙන පැතිවලට යොමු කරන්නට ලොකු උත්සාහ කරන් තියෙනවා. ඒ උත්සාහ අරන් තියෙන්නේ මහ බැංකුව අධිපතිවරයා පමණක් නෙමෙයි. අගමැතිවරයාත් අරන් තියෙනවා. අගමැතිවරයා ඊට පස්සේ අරන් තියෙන ඔක්කොම තීරණ කරපු චෝදනා කරලා තියෙන ප්‍රකාශන මට පේන්නේ මේ ප්‍රශ්නය වෙන දිශාවකට යොමු කරන්න අරන් තියෙන කරන ප්‍රකාශන. මම ඒ නිසා තමයි එතුමාට අභියෝග කෙරුවේ. මම දවස් 3100 දවසක් මම දවස් 3100ක පමණ කාලයක් මේ රටේ මහ බැංකුව අධිපතිවරයා හැටියට කටයුතු කෙරුවා. බැඳුම් කර මම හිතන්නේ රුපියල් ට්‍රිලියන ගණන් නිකුත් කරන්න ඇති. මම අභියෝග කෙරුවා. ඒ නිකුත් කිරීම එක මේ නිකුත් කිරීම අනිත් පැත්තේ දාලා අපි සාකච්ඡා පවත්වුවා කියලා. මේකේ කරපු දේවල් මේට ඉස්සරින් කරපු දේවල් මේකේ වෙච්ච දේවල් ගැන අපි විවෘත සාකච්ඡාවක් ඇති කරලා ඔබතුමාට එන්න පුළුවන් නම් ඒත් කමක් නැහැ. මම කියව විවෘත සාකච්ඡාවකේ
ඕනෑම නාලිකාවක සිංහලෙන් හෝ ඉංග්‍රීසියෙන් මම කරන්න සූදානම් කියලා. ඒකට ප්‍රතිචාරයක් තිබුණා නැහැ. ඒ වුණාට මම දකින්නේ මේක මේ වැඳුම් කර වංචාව වසන් කිරීමට සහ ඒක වෙන පැතිවලට යොමු කරලා වෙන වෙන දේවල් කීමෙන් ඒවා පෙන්වන්න කතා කරන්න මම ලෑස්ති. මම ලෑස්ති දවස් 3100ම නිකුත් කරපු කොහොම වැඳුම් කර ඕනම කෙනෙක්ට කියලා හොයලා බලන්න කියලා කියන්නේ. මම ඒවා එකක්වත් මේ මම එතනට ගිහිල්ලත් නැහැ. මම ඒවට ඇඟිලි ගහලත් නැහැ. මම ඒ ක්‍රමවේද හරියට කරනවාද කියලා මේ නිලධාරීනපත් කළා තියෙනවා. ඒ අය ඒ කටයුතු හරියට කරලා තියෙනවා. ඒ අපිට තියෙන ඒ ක්‍රමවේදයන් ඉතාමත්ම හොඳ ක්‍රමවේදයන් කියලා මට විශ්වාස කරන්න පුළුවන්. හොඳම උදාහරණය තමයි මේ සැරේ වැරද්ද වෙච්ච ගාම්ම විනාඩියකින් ඒ වැරද්ද ඉස්මතු වීම. වැරද්ද සිදු වෙලා මාසයක් ගියා නම් ඒ වැරද්ද ඉස්මතු වෙන්න එහෙනම් අපිට කියන්න තිබුණා මේ හදලා තිබිච්ච ක්‍රමවේදයේ යම් දුර්වලතාවයක් තියෙනවායි කියලා. එනකොට ඒ ක්‍රමවේදයේ තිබිච්ච මේ හරියාකාර තත්ත්වය නිසා තමයි ඒ වැරද්ද ඉක්තාවත් ඉක්මනින්ම මේ එළියට ආවේ. ඉතින් මම හිතන්නේ මේව ඔක්කොම හොයලා බලන්න ඕනේ. ඉතින් හොයලා බැලුවොතින් මට මම අභියෝග කරනවා මම බය නැතුව කියනවා ඒව ගැන හොයලා බලන්න ඕනම කෙනෙක් බලලා වැරද්දක් තියෙනවනම් ඒ කරපු අයට දඬුවම් කරන්න කියලා. ඕනෑම බැඳුම් කරයක් නිකුත් කරද්දී මහා බැංකුවට තියෙන අදහසක් කොතනද මේ පොලි අනුපාතයේ තිබිය යුත්තේ කියලා. රටේ මුදල් නීති අනුව මහා බැංකුවට තියෙනවා කාර්යභාරයක් පුළුවන් තරම් අඩුම මිලට මේ ණය ලබා ගැනීමට මිනිමම් කොස්ට් කියලා තියෙනවා. දැන් ඔබතුමා පොලි අනුපාතයකට ගිහිලා ගන්න හදනවා නම් මෝටර් සයිකල් එකක් මේ ලීස් කරන්න එක තැනකින් කියනවා නම් මාසෙකට දෙන්නේ රුපියල් 17000 කියලා. අනිත් තැනේ කියනවා නම් රුපියල් 16000 කියලා. ඔබතුමා ගෙදර ගිහිල්ලා කිව්වොතින් මේ බිරිඳට මම 17000 එක ගත්තා කවන්නක්ද කියලා බිරිඳ මොකද්ද කියන්නේ? ආ නෑ හොඳයි කියලා කියයිද? නැහැ. ඒක තමයි ඕනම කෙනෙක්ට කරන්න තියෙන යුතුකම. ඉතින් මහා බැංකුවටත් තියෙන යුතුකම තමයි මුදල් ලබා ගැනීමදී රජයේ වෙනුවෙන් රටේ ජනතාව වෙනුවෙන් මුදල් ලබා ගැනීමදී පුළුවන් තරම් අඩුම විලට ගන්නට. ඉතින් ඒ නිසා තමයි මේ ක්‍රමවේදය හදලා තියෙන්නේ. වැඳුම් කර නිකුත් කරද්දී ඔක්ෂන් එකට යනවා ඉස්සරින්ම. ඒකෙන් තීරණය වෙනවා යම් කිසි ගණනක්. එතනින් එහාට යන්නේ නැතුව නිකං හැමෝම එනේ ගණන් වලට දෙන්නේ නැතුව රජයේ මූල්‍ය හරි ආකාරයට පාලනය කිරීම සඳහා එක තැනකින් වැඩි වෙනවයි කියලා හිතුනොතින් මහා බැංකුවට අවසර තියෙනවා බලය තියෙනවා ඒක නවත්තන්න. එතනින් එහාට ගන්න නැතුව ඊට පස්සේ ඒ ගත්ත ගණනේ පාවිච්චි කරපු පොලි අනුපාතයේ සාමාන්‍ය අගය හොයලා ඒ සාමාන්‍ය අගයට අවශ්‍ය වෙන ඉතිරි මුදල් ටික ගන්නට හැමෝටම දන්නවා. මහා බැංකුව ඔෆිෂලි දන්නවා අපි තවත් මෙච්චර ප්‍රමාණයක් අපි ගන්න යනවා. තීරණය වෙච්ච පොලි අනුපාතයේ මෙන්න මෙච්චරයි. මේ ගණනට ඔබතුමාන්ට තව සල්ලි තියෙනවා නම් දෙන්න අපි ලබා ගන්න ලෑස්ති කියලා කියනවා. අන්න ඒක තමයි ක්‍රමවේදය. ඒ ක්‍රමවේදය ශ්‍රී ලංකාව පමණක් නෙමෙයි වෙන රටවල් රාශියක ඒ ක්‍රමවේදය පාවිච්චි වෙනවා. ඉතින් ඒ ක්‍රමවේදයේ කිසිම අඩුපාඩුවක් නැහැ, වැරද්දක් නැහැ. ඒ ක්‍රමවේදය නිසා තමයි අපිට අඩු පොලියට රජයට ලබා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. මූලික අවශ්‍යතාවයේ රජයට පුළුවන් තරම් අඩු මිලට මුදල් ලබා ගැනීම. ඒකට ක්‍රමවේදය හදන්නේ මූලික අරමුණට එකඟව. ඒක අපි කරලා තියෙනවා. ඒක නෙකරුවා නම් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් අපි ඒක හරියට කරලා තියෙනවා. ඒක අනිත් එක ලබා දීලා තියෙන්නේ ඒ ක්‍රමවේදය අනුව. ඒ කිසිම දෙයකට මම කිසිම ආකාරයකට ගැවිලා නැහැ. මම ඒකට ඇඟිලි ගහන්නෙත් නැහැ. මොකද ඒකට කරන්න කටයුතු කරන්න පුද්ගලයෝ ඉන්නවා. මම ඔබතුමා මුල් හරි මුල් කොටසේදී මේ සාකච්ඡාද මම කිව්වා මම ගියේ නැහැ කියලා එතනට. එතනට යන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද මේ හැම කාර්යභාරයකටම නිලධාරීන් ඉන්නවා. ඒ අය පත් කළ තියෙන ඒ කටයුතු සඳහා. ඒ අයට ඒක වැඩේ කටයුතු හරියට කරනවද කියලා බලන්න ඒ ඉන්ටර්නල් චෙක්ස් ඇන්ඩ් ඉන්ටර්නල් කන්ට්‍රෝල්ස් කියලා තියෙනවා. අභ්‍යන්තර ඒ ක්‍රියාවලිය හරි ගස්සලා තින්නේ ඒක හරියාකාරව කෙරෙන්න. ඉතින් ඒ අනුව කෙරිලා තිනවා. එනිත තමයි මම බය නැතුව කියන්නේ මේ ඔක්කොම කියන කතාවල් බොරු. කොටින්ම කිව්වොතින් බොරු. ඒ බොරු කියන්නේ මට පේන හැටියට මේ තියෙන ඒ වංචාව වසන් කිරීමට. බොරුවට කියනවා අන්න අන්න අර කාලේ මෙහෙම එකක් වුණා. මට මතකයි මේ ළඟදිත් ඇමතිවරයෙක් කතාව කිව්වා මේ
අර පිටුකොටුවේ හොර හොරෙක් පික්පොකට් ගහලා දුවනකොට එයා පික්පොකට් කාරයත් හොරා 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 කීක දුවනවලු. ඉතින් ඒක වැරදි. මොකද මහා බැංකුවට ඇඟිලි දික් කරන එක වැරදි. ඒකේ ක්‍රමවේදය අනුව හරියටම කරලා තිනවා අඩු පොලියට මුදල් ලබාගෙන තිනවා. ඔය එක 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 තැනකවත් යාළුවන්ට දීලත් නැහැ, මිත්‍රයන්ට දීලත් නැහැ, හෙංචයිරට දීලත් නැහැ. ඒ ක්‍රමවේදය අනුව ලබා ගන්නට තිබිච්ච අයට ඒ ක්‍රමවේදය අනුව හරියටම කෙරලා තියෙන කියලා මට කියන්න පුළුවන්. ඒ ඔක්කොම හොයලා බලන්න පුළුවන්. ඒකට ඔක්කොම ඔඩිට් ට්‍රේල්ස් තියෙනවා. එක එකනා ඒ කතාවල් කියන එක මම හිතන්නේ ඒ මුළු පද්ධතියටම කරන අගෞරවයක්. ඒ මහා බැංකුවේ සේවය කරන ඉතාමත්ම කීර්ති නාමය රැකගෙන කටයුතු කරන අයටත් කරන අගෞරවයක්. මහා බැංකුවේ සේවය කරන අයට මම පුද්ගලිකව දන්නවා බොහෝ දෙනෙක්, ඒ සියලු දෙනාම එතන වැඩ කරන අය, ඒ අය ඉතාමත්ම වගකීමකින් සහ ලැදිව ඒව කටයුතු කරන, ඒ අයටත් කරන කැලැල්ලක් හැටියට තමයි මම දකින්නේ. අපි ඕනම කෙනෙකුගේ ණයබරතාවය මනින්නේ එයාගේ තිබෙන ආදායමට සාපේක්ෂව. දැන් ඔබතුමා බැංකුවට ගියොතින් ණයක් ගන්න, බැංකුව අහන පළවෙනි ප්‍රශ්නේ මොකද්ද? කීයද වගේ පඩිය කියලා අහනවා. ආදායම කොච්චරද කියලා අහනවා. ඇයි ඒ අහන්නේ? මොකද ඒකට සාපේක්ෂව තමයි දෙන ණය ප්‍රමාණය ඒගොල්ලෝ තීරණය කරන්නේ. එතකොට රටකත් බලන්නේ මේ විදිහට. රටේ ආදායම හැටියට අපි ගණනය කරන්නේ රටේ දළදේශීය නිෂ්පාදිතය කියන ඒ අගය. ඒ අගයට සාපේක්ෂව තමයි රටේ ණයබරතාවය මනින්නේ. ඉතින් අපි මේ රට බාර ගන්නකොට 2005 අග වෙනකොට රටේ ණයබරතාවය තිබුණේ රටේ දළදේශීය නිෂ්පාදිතයට අනුපාතයක් හැටියට 91%. කියන්නේ රටේ ආදායම 100 නම් රුපියල් 91 තමයි රටේ තිබිච්ච ණය ප්‍රමාණය. එතකොට අපි බාර දෙනකොට ගල් ලඟුණු බලාගාර හදලා, විදුලි බලාගාර හදලා, ජනනය කරලා, ඒ ඔක්කොම කරලා රටේ සියලුම දෙනාට මේ විදුලිය ලබා දීලා, එතකොට පාරවල් හදලා, අධිවේදී මාර්ගවල් හදලා, ඒ ඔක්කොම කරලා ඉතින් සාමාන්‍යයෙන් ඉතින් මිනිස්සු හිතන්න ඕනේනේ අර 91 තිබිච්ච එක 191 ගිහිල්ලා තියි කියලා. නෑ, ඒක ගියේ 75%. ඒ කියන්නේ රටේ දළදේශීය නිෂ්පාදිතයට සාපේක්ෂව රටේ ණයබරතාවය 75%කට අඩු කරගන්නත් අපිට පුළුවන් කියලා තියෙනවා. අපි එනකොට පොලි අනුපාතය නෙමෙයි, අපි යනකොට පොලි අනුපාතය සෑහෙන අඩු වෙලා තිබුණා. උද්ධමනයේ වේගය, ඒ කියන්නේ බඩු බිල වැඩිවීමේ වේගය 27%ට තිබුණ එක කාලයක්. කිසි විටක අවුරුදු දෙකකට වඩා වැඩි කාලයක් තිබුණේ නැහැ තනි ඉලක්කමේ. අපි බාර දෙනකොට අවුරුදු 6ක කාලයක් තනි ඉලක්කමක, මැදි තනි ඉලක්කමක පාවිච්චි මේ අපිට පාත්වාගෙන යන්න පුළුවන් කියලා තිබුණා. අපේ රටේ සංචිත තිබුණේ අපි බාර ගන්නකොට ඇමරිකානු ඩොලර් බිලියන 2යි. අපි බාර දෙනකොට ඇමරිකානු ඩොලර් බිලියන 8.2කට අපි වැඩි කරලා තිබුණා. මේ ඔක්කොම කරලා තමයි ඒ වැඩි කිරීමත් කරලා තිබුණේ. මේ සියලුම සාධක හරි වැදගත්. ඒ සියලුම සාධක ඔස්සේ තමයි අපිට පුළුවන් වෙලා තියෙන්නේ මේ රට මේ තැනට ගේන්න. ඉතින් ණයබරතාවය ගැන කතා කරන්න හරි ලේසියි, දැන් ණය වැඩි වෙලායි කියලා. ඔබතුමා ගියොතින් මේ රටේ තියෙන ලංකාවේ තියෙන ලොකුම මේ කම්පැනියට ඒ කොපමණ ණයතියි. ලංකාවේ ඉන්න වැඩියෙන්ම ඉහළම පෝසතාලාගෙන ගිහලෝ ඇහුවතින් එයාට ණය නැද්ද කියලා, එයා කියන්නේ නැහැ මට ණය තියෙනවා කියලා. ණය තියෙන්නට ඕනේ. මොකද ඒ ණය එක තමයි එයා තමාගේ මේ වත්කම් එහෙම ප්‍රසාරණය කරගන්නේ. ඉතින් රටක ණය ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. අපි අරන් තියෙනවා. ඒ වුණාට ඒක හොඳට පාවිච්චි කරලා තියෙනවා. ඒ නිසා තමයි අපි මේ වගේ මේ ප්‍රතිඵල අපිට ලබා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. මේ 2004 වෙනකන් අපි ගත්ත ඇමරිකාවෙන් PL480 කියලා මේ වීට් ෆ්ලවර්, ඒ කියන්නේ පිටි, මේ රටට ආනයනය කරන්නට ණය අරන් තිනවා. ඇමරිකානු ඩොලර් මිලියන 600ක් අපි අරන් තිනවා මේ විදිහට. ඒක අපි ගත්තේ පාරවල් හදන්න නෙමෙයි. ඒක ගත්තේ පාලම් හදන්න නෙමෙයි. ගත්තේ කන්න. කාලා හිටපු යෝගයක් අපිට ඉස්සර තිබුණේ. අපි එහෙම එක දවසක් කිරුවේ නැහැ. අපි ගත්තේ ණය, ඒ ණය අරගෙන විවිධ ව්‍යාපෘති කරලා ඒවා සංවර්ධනය කරලා රට ඒ විදිහට ඉහළ තත්ත්වයට ආවේ අන්න ඒ නිසයි. එක එක රජයන්ට ප්‍රමුඛතාවය වෙනස් කරලා කියන්න පුළුවන් මේක නෙමේ ප්‍රමුඛතාව වෙන්න ඕනේ කියලා. සමහර රජයන් කියයි අපිට ප්‍රමුඛතාවය තමයි හැමෝටම පඩි වැඩි කිරීම. අපි පඩි කඩි කරලා පාරවල් හදන්නේ නැහැ, අපි කුණු ගෙනියන්නේ නැහැ, අපි ලෙඩෙක්ට බලන්නේ නැහැ, අපි පඩි වැඩි කරනවා. ඒක එක ප්‍රමුඛතාවයක්. තවත් ප්‍රමුඛතාවයක් තමයි අපි රට සංවර්ධනය කරනවා. අපි දරුවෙක් හදනකොට අපේ මොකද්ද ප්‍රමුඛතාවය?
එක පියෙක්ගේ සහ මවෙක්ගේ ප්‍රමුඛතාවයේ අනිත් පියාටයි මවට තියෙන්නේ. ප්‍රමුඛතාවල වෙනස් වෙන්න පුළුවන්. ප්‍රමුඛතාවයේ තීරණය කරන්න ජනතාව ඒ රජය පත් කිරීමේ. රජය පත් කරුවම ඒ රජයේ ප්‍රතිපත්ති මාලාවේ තියෙනවා අපි මේ මේ දේවල් කරනවායි කියලා. දැන් අපි මේ කරපු ඔක්කොම මේ ව්‍යාපෘති මහින්ද චින්තනයේ තියෙනවා. මහින්ද චින්තනයේ ලියලා තියෙනවා මෙන්න මේ මේ ප්‍රතිපත්ති අනුව අපි තමයි මේ කටයුතු කරන්න කියලා. හැම කටයුත්තක්ම හෙට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒක තමයි සමහරකට මේ රටේ තියෙන කොමිස් මේ සමාජය කියලා කියන්නේ. ඒ කියන්නේ මම ආද මොකක් හරි දාලා මට ඒකෙන් කීයක් හරි රිටර්න් එකක් ඕනේ හෙට. එහෙම කරන්න බෑ. රටක් දියුණු කරනකොට දිගු කාලිනව දියුණු කරන්නට ඕනේ. දරුවා ඉපදිච්ච ගමන්ම ડોක්ටර් කෙනෙක් කරන්න බෑ. දරුවාට අවුරුදු 13ක් ඉස්කෝලේ ගෙනිලා ඊට පස්සේ තව අවුරුදු 6ක් යුනිවර්සිටි යන්න. එයාට අවශ්‍ය වෙන සම්පත් දීලා තමයි ડોක්ටර් කෙනෙක් වෙන්නේ. දැන් මේ අපේ රටේ සමහරක් අය හිතන්නේ හෙට තියෙන්නේ ව්‍යාපෘතිය. හෙට මේ හදපු ගමන්ම මේ වරාය නැව 100ක් එතනට ඇවිල්ලා එන්න ඕනේ. එහෙම වෙන්නේ නැහැ. මේ අලුතෙන් ටැක්සි එකක් අරගත්තොත් කවුරු හරි කෙනෙක් බිස්නස් එකක් කරන්න. හෙට ඒ ටැක්සි එක හැමදාම වැඩ තියෙද? ඒක හදන්න ඕනේ. කඩයක් දාගත්තොත් මගේ ගේ අයිනේ. මම හදපු ගමන්ම හෙට ඉඳලා මේ කඩේට ඇවිල්ලා මිනිස්සු ඔක්කොම ඇවිල්ලා බඩු ගන්නවද? නැහැ. ඒක අද හදන්න ඕනේ. අද හැදුවම තමයි හිමින් හිමින් මිනිස්සු එන්නේ. ඇමරිකාවේ මාර්ග පද්ධතියක් තියෙනවා ඉන්ටර්ස්ටේට් හයිවේස් කියලා. ඒ කියන්නේ ප්‍රාන්ත ඒ කියන්නේ ඒ රටේ තියෙනවා ප්‍රාන්ත 50ක් ඒවා එකමුතු කරන්නේ සඳහා ඒ අය හදලා තියෙනවා ඉතාමත්ම විශාල මාර්ග පද්ධතියක්. ඒක හැදුවේ 1954 දී අයිසනහව කියන ජනාධිපතිවරයා තමයි පටන් ගත්තේ වැඩේ කරන්න. ඒතර ඒ කාලේ ඉඩම් අත්පත් කරගෙන ඒ පාරවල් වලට අවශ්‍ය වෙන මේ සම්පත් වෙන් කරලා ඒ පාරවල් හැදුවා. ඒ කාලේ ඔක්කොම බැන්නා. අයියෝ මේක මේ මේ කාර්යයක් නැති පාරවල් කියලා කිව්වා. මේ මොකටද මේවා හැදුවේ කියලා බැන්නා. 1980 වෙනකම් බැන්නා. මේ මොන මෝඩකමක්ද කිරුවේ කියලා. ඊට පස්සේ තමයි මිනිසුන්ට තේරුනේ අම්බෝ මේ කරපු දේ හරි නේද කියලා. මේ කාලේ හැදුවේ නැත්තම් අපි කවදාද මේ පාරවල් හදන්නේ කියලා හිතුණා. ඔය ප්‍රශ්නේ දැන් ඔය කියන කතාව කියන අයත් ඕක කියයි. මම දැක්ක දවසක් අර එක മന്ത്രിවරියෙක් කියනවා පාලම් හැදුවම පාලමට කියලා කවුද අම්මා කෙනෙක් දරුවෙක් දැමලු ගඟට. බලන්න කොච්චර මෝඩ කතාවල්ද කියද ඒවා. ඒ කියන්නේ පාලන නොහදින්නද කියන්නේ? ඒ පාලමේ යන මිනිස්සයාට කොච්චර ලොකු සෙතක්ද ඒක? නැත්තම් පාරුවක නැගලා පැය දෙකක් තිස්සේ පාරුවෙන් ගිහිල්ලා යන එකද හොඳ? නැත්තම් පාලමෙන් විනාඩි දෙකකින් යන එකද? ඉතින් ඒවා අපි කෙරුවා. ඉස්සර නැගිනේර පළාතේ ඔක්කොම තිබුණේ පාරු. අපි ඉස්සර යන්නේ මේ පැය 18 ගමන් යන්නේ. කෑම ඔක්කොම හදාගෙන අම්මලා තාත්තලා අරගෙන ඊට පස්සේ පාරයින් නවත්තගෙන තමයි ගියේ. ඇයි මේ පාරුව යනවා ඊට පස්සේ අතින් යනවා මෙතනින් යනවා එහෙමයි කියේ. ඒ ඔක්කොම වෙනස් කෙරුවා. අද මේ රටේ තියෙන තත්ත්වය බලන්න. පාරවල් ගැන බලන්න. ඉතින් ඒව හදද්දි සමහරක් අය සමහර පාරවල් ඇති වැඩි මිනිස්සු යන්නේ නැති පාරවල්. ඒ කියන්නේ අපි පාරවල් නොහද ඉන්නද කියන්නේ. ඉතින් මේ වගේ දිගු කාලින දැක්මක් එක්ක අපි මේවා කෙරුවා. සමහරක් ඒවට විවේචනේ තියේ. වරායක් හදපු ගමම්ම ඔක්කොම නැව ටික ඇවිල්ලා එතන නවත්තන්නේ නැහැ. ගුවන් තොටුපළ හදපු ගමම්ම එතනට එන්නේ නැහැ. ඒකට ඒක තියෙන්නට ඕනේ. දැන් කොළඹ වරාය ඔබතුමා දන්නවද අවුරුදු 700ක් පරණයි කියලා. ඒකට ඒක දිගින් දිගටම වර්ධනය කරගෙන තිබුණ නැත්තම් මේ රටට බඩු එන්නේ යන්නේ කොහෙන්ද? ඉතින් එවැනි දිගු කාලින තීරණ අරගෙන මේ රටේ සංවර්ධනය අලුත් මාවතට ගෙනියන්න තමයි අපි කටයුතු කරුවේ. ඒකට ඒ ඔක්කොම දේවල් අපි රටට කිව්වා. අපි නොකිය හිටියෙත් නැහැ. මම පොඩි තවත් කරුණක් කියන්නට මම ඕනේ. ඔය හම්බන්තොට පළාතේ දකුණේ කරන සංවර්ධනය ගැන කතා කරුවේ මහින්ද රාජපක්ෂ මහත්මයා පමණක් නෙමෙයි. ඔක්කොම හිටපු අපේ රටේ ජනාධිපතිවරු ගැන කතා කරුවා. මේ පාරවල් හදන්න ඕනේ. මම පොඩි කාලේ මට මතකයි මේ ඒ කාලේ හිටපු නායකයොත් කියනවා. ඒ කාලේ චන්ද්‍රිකා කුමාරදුංග මැතිණිය කිව්වා අපි දක්ෂිණ අධිවේදී මාර්ගය හදන්න ඕනේ කියලා. සදන් කොරිඩෝ කියලා කිව්වා. හැදුවේ නැහැ. කතා කරුවා. මේවා කරන්න ඕනේ, අරවා කරන්න ඕනේ හීන දැක්කා. මහින්ද රාජපක්ෂ මහත්තයා හීන දැක්ක විතරක් නෙමෙයි. හීන පරිවර්තනය කෙරුවා ප්‍රායෝගික විදිහට ඒක රටේ පේන විදිහට. දැන් මිනිස්සු යනවා පාරේ. මම පොඩි කාලේ මට මතකයි කැලණිය පැත්තේ යනකොට ලොකු තාප්පයක් තිබුණා. 1965 දී. හැදුවේ. දල්ලිසෙන නැගේ මහත්තයාගේ කාලේ මම හිතන එක හැදුවේ. ඒ අපි හිතුවා මේක තාප්පයක් කියලා. බලනකොට තාප්පයක් නෙමෙයි. ඒක තමයි අර ඕවර්හෙඩ් පාස් එකක් යනවා කටුනායකට පාර.
හැදුවේ ඒ කාලේ. ඊට පස්සේ ඒ තාප්පේ තිබුණා මේ ළඟ කාලයක් වෙනකන්. හැමෝම ඒකේ පෝස්ටරේම ගහුවා. මතක ඇති. ඒ කාලේ ඒව කරපු එකක්වත් කෙරුන්නේ නැහැ. Public Debt Department, ඒ කියන්නේ අපේ ණය දෙපාර්තමේන්තුවේ මහ බැංකුවේ තියෙන ණයක් අරගෙන 1990 අධිවේදී මාර්ගය කියලා කොළඹ කටුනායක අධිවේදී මාර්ගය කියලා. අඩිපාරක්වත් තිබුණද? නැහැ. ඉතින් ඒව හැදුවා. ඒව හදලා ඒව රටට අවශ්‍ය වෙන විදිහට මේ මිනිසුන්ට පරිහරණය කරන්න පුළුවන් විදිහට හදලා අද හැමෝම යන්නේ ඒකේ. දැන් අද බලන්න කොච්චර ලොකු ප්‍රමාණයකින් මිනිසුන්ගේ කාලේ ඉතුරු වෙලා තියෙනවද කියලා. මිනිසුන්ට ඕනේ පඩි වැඩි කරන්න. එහෙම නැත්නම් අපිට මේ මෙන්න මේ සහනය ලබා දෙන්න. ඒව තමයි කියන්නේ. ඒකට මේවා හරි වැදගත්. ඇත්තටම අපේ රටේ තියෙන අවබෝධය මදි. තව දුරටත් අපි අවබෝධය කරගන්නට අවශ්‍යයි.